නෑ නෑ කියන්නේ. කෝසු 200. ආ ඒක. ඇයි දෙකයි? මගේ මගේ. ඉතින් ඔයා මේ 200 දීලා තියෙනවනේ. නෑ කියන්න එපා මං. ගෙනලා පොඩ්ඩක් පොඩ්ඩක්. ඇත්තට කෙනා දැන් අර මහත්තයා වගේ ජැකට් එකක් දාන් ඉන්නවද? දන්නේ. එහෙනම් ඇයි මෙයා දැකලා රුපියල් 200 ඔයා පෙන්නාවේ මට මේ මහත්තයා එනකොට. නෑ නෑ මේ මහත්තයා මට උඩ. කාටවත් නැති දෙයක් මුන්නේ තියෙන්නේ තනිකරම ඔය වැඩේ. හොර වැඩනේ ඔක්කොම කරන්නේ. ඊට ඒ ගෙනල්ලා තඩියක් දාන්න. මේක බිස්නස් එක නවත්තනවා මතක තියාගන්න ඈ. මේක මේ සෙල්ලම් කරන්න හදන්න එපා. හරිද? නෑ දානවා කිය කිය ඕනේ දැන් අපි දැන් මේ අපිට මේ වෙන වැඩ තියෙනවා ඊට වඩා වැඩ කරන්න මිනිස්සුන්ගේ. හරිද? තමුන්නාන්සේලා හැමදාම ඇවිල්ලා ඉවරලා මේක කොච්චර කිව්වත් අහන්නේ නෑනේ. මං මේ බිස්නස් එක නවත්තනවා ඈ. PHI මහත්තයාට කියලා මේවා කරලා සීල් කරනවා. නෑ නෑ. මේ එහෙනම් මේ මේ මොනවාද හැමදාම කියන්න ඕනේ නෑනේ. මෙත් ඒවා ඊට පස්සේ. ඔව්. හොඳ නේද? ඔව් දැක්කනේ. වැඩ මොනවා කිව්වත් වැඩක් නෑ ඉතින්. යට තිබ්බේ. මොකද තිබ්බේ? මම බලන්න. ඉතින් ඔහොම දාලා තියෙන මිනිස්සු මේ මිනිස්සුන්ට කන්න දෙන්නේ තේරෙන්නේ නැද්ද? ඈ? දැන් මේක බලන්නකෝ දැන් ආපුවම මේක බිම මේක අතු ගන්නවා. හරිද? මේ ජරාව පෑගෙන එහා පැත්තේ වැසිකිලි. ඒගොල්ලෝ දැන් මේවද මිනිස්සුන්ට කන්න දෙන්නේ කියලා කියන්නකෝ. මේ ටික අයින් කරන්න, මේ ටික අයින් කරන්න. මේ ටික අයින් කරන්න. කර වෙන එක. කර වෙන එක. කර වෙන එක. කර වෙන එක අයින් කර. ඇත්තෙන් ජීවත් වෙනකොට ඈ? එහා එක කොටස් එක කියන්නේ වෙනම. ඔව් මොකද ඇත්තේ? කවුද ඉන්නේ? නෑ දැන් බං අපි හදිස්සියේ දැන් අද පොඩ්ඩක් දඹුල්ලේ බැලුවා. බලනකොට මේ තියෙනවා කිසිම මේවා එකක් නැතුව පිළිවෙලක් නෑ පිරිසුදුවක් නෑ. අපි දීලා දෙන උපදෙස් සමහර තැන්වල පිළිපදින්නේ නෑ. ඒ නිසා මේ අපේ හරියට සම්පූර්ණ වාර්තාවක් අරගෙන ඉවරලා අවසාන වශයෙන් දෙන්න මේක. නැත්තම් දෙන්න එපා. ඔව් ඔව් දෙන්න එපා. නැත්තම් ඔව් ඒක හරියන්නේ නෑ. මොකද කිසි පිරිසුදුවක් නෑ. කරනවා සර්. ඒක නෙමෙයි. නෑ ඒව ගන්න නෑ සර්. ඒව ගන්න නැති වෙන්න. ඔය බලන්න පිළුණු ගඳ චුට්ටක් හිතන්නකෝ බලන්න චුට්ටක්. ගඳ නැද්ද කියලා ඔයා ඉඹින්න මේකේ. ඒව ගන්න නෑ සර්. හ්ම් ඒ වෙලට කපලා ගන්න කියලානේ කියන්නේ. නෑ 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 අපි මේ මේකෙන් පොඩ්ඩක් ඉන්නකෝ. ඒ වෙලට කපනවා සර්. ඉතින් ඇයි එතකොට ඔයා හිතයි මේ අපි මේ මොන හරි ගතමනාවක් කරගෙන නෑ නෑ එහෙම හරියන්නේ නෑ. එහෙම සෙල්ලම් දාන්න දෙන්න බෑ. ඒක හරියන්නේ නෑ. එහෙම කරන්න එපා. ඔයාලා දවසකට යැපෙන විදියට හදාගන්නකෝ. සර් මේකයි. දවසකට මේක ප්‍රශ්නයක් නෑ. අද ගහන එක අද මේ පොත්තු ගහන්න බෑ. ආ ඒක මම පිළිගන්නවා. මම ඒක හොයලා බැලුවා. ඔව්, අද මම ඒක පිළිගන්නවා. ඒක මං හොයලා බැලුවා. නමුත් මේ මාස ගණන් මේ දෙකක් නෑ. මේක දැන් මේක පාවිච්චි කරන්න දෙන්න බෑ. මේක පාවිච්චි කරන්න. අපේ කවුරු හරි ඇවිල්ලා මේ මොන හරි අපේ නගර සභාවේ නිලධාරී හරි මේ ඇවිල්ලා අනවශ්‍ය විදියට මොන හරි මේ ඒවා මේවා කරගෙන යනවද? නෑ. ෂුවර් නේ? Sure sir. එතකොට වෙන ඔය ආරක්ෂක අංශ වල හරි මේ කවුරුත් ඒවා මේවා කරන යනවද? ඒ කියන්නේ ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඔය නිකන් කන්න එනවද? නිකන් කන්න එනවද? නෑ නිකන් කන්න නෑ සර්. අපි කැමැත්තෙන් දුන්නොත් තමයි නිකන් කන්නේ නෑ කවුරුවත් නෑ සර්. නිකන් දෙන්න එපා. නෑ නිකන්. කරන්න බැරි වැඩක්. මේකත් කරන්න නොකළ යුතු වැඩක්. වැඩක් හරියට කරනවා නම් ඒ විදිහට ඔයා ගිය පාරත් ඔයාට අවවාද කරා. නෑ, නෑ. දැන් මේ මාස දෙකක් නෑ. මාස දෙකක් යනකොට ඔයා නැවතත් ඒකම කරනවා නම් යන්න දෙන්න බෑ. අපිට කඩෙත් එක්ක වහන්න සිද්ධ වෙනවා. මතක තියාගන්න.